මං ආයෙ ඔයාට කරදරයක් වෙන්නේ නැති වෙයි. හොඳින්ද පරිස්සමින්ද කියලා අහලා මැසේජ් එන්නේ නැති වෙයි. රෑ වෙනකම් ඇහැරිලා ඉන්න එපා, ඔයාට හොඳ නෑ කියලා ආයෙ මං කියන්නේ නැති වෙයි. ඇයි රිප්ලයි පරක්කු, කෝල් එනව පේන්නේ නැද්ද කියලා අහලා ඉස්සර වගේ මං ඔයාට බදයක් වෙන්නේ නැති වෙයි. හැමදේම පරක්කු වෙලා හරි තේරුණ නිසා ඔයාට ඕන කිව්ව නිදහස ඔයාට දීලා මතක ටික පොදි බැඳන් මං මේ විදියට හැමදාම නිහඬ වෙයි. හැමදාම නිහඬ වෙයි. හදවතේ ඔබේ.